අද මම ඔයාලට පෙන්වන්න යන්නේ කොහිල මස් කරියක් හදන හැටි. මේ කොහිල මස් කරිය ඔයාලට මස් මාළු නැති දවස් වලට මස් වගේම ආහාරයට ගන්න හදා ගන්න පුළුවන්. ඒ වගේම මේ කොහිල මස් කරිය ඉතාමත් රසවත්. එහෙනම් අපි බලමු මේ කොහිල මස් කරිය හදා ගන්න හැටි. මේ කොහිල මස් කරිය හදා ගන්න ඕන කරන සියලුම දේවල් මම මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේකට මම මුලින්ම මේ වගේ කොහිලාල ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. මුලින්ම මේ කොහිලාල මේ වගේ අඟලක විතර ප්‍රමාණයේ කෑලි වලට කපා ගන්න. මේ අඟලක විතර කෑලි වලට කපාගත්තු කොහිලාල ටික ඊළඟට මේ වගේ උඩ පොත්ත ඉවත් කරගන්න ඕන. මේ වගේ උඩ පොත්ත ඉවත් කරගෙන මේ කොහිලාල කැබලි ටික හොඳින් සෝද ගන්න. මේ තියෙන්නේ මම මේ වගේ පොත්ත අයින් කරලා හොදගත්තු කොහිලාල කැබලි ටික. ඊළඟට මේ හොදගත්තු කොහිලාල කැබලි ටික මේ වගේ කුට්ටි හිටින්න කෑලි වලට කපා ගන්න ඕන. මේ වගේ කුට්ටි හිටින්න කෑලි වලට කපා ගන්න. ඊළඟට භාජනයක් ලිපේ තියලා වතුර එකතු කරලා වතුර උතුරනකොට ඒ වතුරට ලුණු ටිකක් එකතු කරගන්න. ඊළඟට අපි කලින් කපාගත්තු කොහිලාල කැබලි ටික මේ උතුරන වතුර එකට දාලා මේ කොහිලාල කැබලි ටික තරම තඹ ගන්න ඕන. කොහිලාල කැබලි ටික තරමක් තැම්බුණාට පස්සේ වතුරෙන් මේ වගේ අල කැබලි ටික ඉවත් කරගන්න. මේ තියෙන්නේ මම ඒ විදිහට තඹගත්තු කොහිලාල කැබලි ටික. දැන් මේ කොහිලාල මස් කරිය හදාගන්න පුළුවන් තරමේ භාජනයක් ලිපේ තියලා මේකට පොල් තෙල් මේස ඇඳි එකමාරක් විතර එකතු කරගන්න. තෙල් ටික හොඳින් රත් වෙනකොට මේකට තලාගත්තු ඉඟුරු සුදු ලුණු මේස හැන්දක් විතර එකතු කරගන්න. ඉඟුරු සුදු ලුණු එකතු කරගෙන මේ ටික හොඳින් ටෙම්පරාදු කරගන්න ඕන. රන්වන් පාට වෙනකන් ටිකක් මේ ඉඟුරු සුදු ලුණු ටික බෙද ගන්න. ඊළඟට මේකට කපාගත්තු ලොකු ලුණු ටික එකතු කරගන්න. තව මේකට කරපිංච ටිකක් රම්ප කැබලි ටිකක් එකතු කරගන්න. ඒත් එක්කම කපාගත්තු අම්මිරිස් ටිකක් එකතු කරගන්න. තව කුරුඳු කැබලි දෙක තුනක් සහ එනසාල්ලට තුනක් විතර මේකට එකතු කරගන්න. මේ ටික ඔක්කොම එකතු කරගෙන හොඳින් තව ටිකක් ටෙම්පරාදු කරගන්න ඕන. ලුණු ටිකක් බැදිලා හොඳ සුවඳක් එනකම් මේ ටික ටිකක් ටෙම්පරාදු කරගන්න. දැන් ඊළඟට අපි කලින් තඹගත්තු කොහිලාල කැබලි ටික මේකට එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න. කලවම් කරගෙන මේ කොහිලාල කැබලි ටික ටිකක් තෙලෙන් ටෙම්පරාදු වෙනකම් විනාඩියක් විතර කලවම් කරගන්න. ඊළඟට මේකට ගම්මිරිස් කුඩු තේ හැන්දක් විතර එකතු කරගන්න. බැදපු 3-5 කුඩු තේ හැඳි දෙකක් විතර එකතු කරගන්න. මිරිස් කුඩු තේ හැඳි දෙකක් එකතු කරගන්න. ඔයාලට මේ මිරිස් කුඩු බැදපු මිරිස් කුඩු උනත් එකතු කරගන්න පුළුවන්. ඊළඟට කහ කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්න. දැන් මේකට රස අනුව ලුණු එකතු කරගෙන තව කොරක කැබලි දෙකක් විතර එකතු කරගන්න. මේ ටික එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න ඕන. මේ වගේ හොඳින් කලවම් කරගත්තට පස්සේ මේකට පොල් කිරි කෝප්ප 3ක් එකතු කරගන්න. පොල් කිරි එකතු කරගෙන තව ටිකක් හොඳින් මේ ටික කලවම් කරගන්න. පොල් කිරි එකතු කරගන්නකොට ඔයාලට මිටි කිරි දිය කිරි දෙකම මේකට එකතු කරගන්න පුළුවන්. මේ වගේ පොල් කිරි එකතු කරලා කලවම් කරගෙන මදගින්නේ මේ වෑංජනය හොඳින් උයා ගන්න ඕන. ගින්දර අඩුවෙන් තියාගෙන මේ වෑංජනය හොඳට උකු ගතියට එනකම් මදගින්නේ හොඳින් උයා ගන්න. දැන් මම හදපු මේ කොහිලාල මස් කරිය හොඳින් උයාගෙන තියෙන්නේ. දැන් මේ වෙනකොට මේ කොහිලාල මස් කරිය හොඳ සුවඳක් එනවා. වගේම මේ කොහිලාල මස් කරිය ඉතාමත් රසවත්. මේ තියෙන්නේ මම හදපු කොහිල මස් කරිය. ඔයාලත් ඉතින් මස් වෙනුවට මස් මාළු නැති දවස් වලට කොහිලාල වලින් කොහිල මස් කරියක් හදලා මස් වගේම මස් රසට ආහාරයට ගන්න පුළුවන්. ඔයාලත් ඉතින් මම මේ පෙන්නපු විදිහට කොහිලාල මස් කරියක් හදලා
රස කොහොමද කියලා බලන්න.